හරි බං, අවුර කියලා YouTube channel එකක් කරනවා වයර්ලස් අවුර කියලා. ඒක අලුත් පළවෙනි වීඩියෝ එක තමයි හරිද? හරි, අද ගියා දැන් පංක් එකක් හදන විදියක් ගැන. හරිද බං? ඉතින් ඉස්සෙල්ලාම උඹලා Telegram එකට යන්න ඕන. මං පල්ලෙහාන් ලින්ක් එකක් දාලා දෙනවා. අන්න ඒකට යන්න ඕනේ ඈ. හරිද? ඒකට ගියාම ඔන්න මෙතන ස්ටාර්ට් කියලා තියෙනවා. හරිද? ඉතින් ඔන්න ඔකෙන් තමයි මේක පබ්ලික් කරලා තියෙන්නේ. හරිද? අයිතිකාරයා රිෂි. හරිද? පිරාට් එකක්. ඊට පස්සේ ඔන්න ඔතන ස්ටාර්ට් කියලා එකක් තියෙනවා. ඔන්න ඕකට ඔබන්න ඕනේ. හරිද? ඊට පස්සේ ඔන්න ඔතන මෙනු කියලා එකක් තියෙන කොල්ලෝ කෙල්ලෝ. හරිද? ඔන්න ඕක ඔබන්. හරිද? ඊට පස්සේ ඔතන පෙයාර්ඩ් කියලා තියෙන ඔන්න ඕක ටයිප් කරවන් අල ඔය විදිහටම. හරිද? ඒක ටයිප් කරලා ඉවරලා මේ උඹලගේ WhatsApp number එක ගහපල්ලා ඔතන. හරිද? හරියට නම්බර් එක ගහගන්න දන නැතුව 94 ගහලා ඉතුරු ටික අර බිංදුව නැතුව ඒ සීන් එකෙන් ගහන්න. හරිද? බග් බොට් කෙනෙක් මේක. හරිද? ඊට පස්සේ ඔන්න විදියට කෝඩ් එකක් එනවා, වෙරිෆයි කෝඩ් එක. හරිද? එන්න ඒක කොපි කරගන්න. ඔතන උඩින් ආවේ නොටිෆිකේෂන් එක ඔන්න ඕකෙන් මේ යන්න ඕනේ කොල්ලෝ. හරිද? නැත්තම් මේක වැඩ කරන්නේ නැති වෙනවා. හරිද? බග් බොට් කෙනෙක් ඉන්නවා එහෙම තමයි. හරිද? එතනින්ම යන්න ඕනේ. ඊට පස්සේ ටිකක් ලෝඩ් වෙලා මේ විදියට ඇවිල්ලා ඔන්න ඔතන ෆින්ගර් ප්‍රින්ට් එක එනවා මගේ iPhone එකක් ඉඳලා. හරිද? ඊට පස්සේ ඔන්න ඔතන කෝඩ් එක අර කොපි කරගත්ත එක ප්ලේස් කරන්න ඕනේ. හරිද? ඩබල් ටච් කරලා ප්ලේස් කරන්න. ප්ලේස් කරාට පස්සේ ඔන්න ඔය විදියට ආයෙ ලෝඩ් වෙනවා. ටිකක් වෙලා ලෝඩ් වෙනවා. ඕකෙන් මේ මං අන්තිමටම පෙන්නන්නම් වීඩියෝ එක අන්තිමටම මේ වැඩ කරනවා මගේ නම්බර් එකට ගහලා මං පෙන්නන්නම් වැඩ කරනවද නැද්ද කියලා. හරිද බං? මං මගේ නම්බර් එකට ගහලා පෙන්නනවා වැඩ කරනවද නැද්ද කියලා ඔක. ටික වෙලා ලෝඩ් වෙනවා කොල්ලෝ ඕක. මේ සමහර විට මගේ ස්ක්‍රීන් එක දාලා ඉන්න පොඩ්ඩක් ලැග් වෙනවා. මේ ඉක්මනට නැත්තම් ස්පීඩ් ඕක ලෝඩ් වෙනවා. රැම් එක අනුව තමයි ඉතින් ඕක ලෝඩ් වෙන්නේ. Android වල නම් ටිකක් වෙලා යනවා ඒක. ඊට පස්සේ මම ඔතන නමක් දෙන්න තියෙනවා බිස්නස් නම්. හරිද? නෝමල් එකේ නම් ඔටෝම කනෙක්ට් වෙනවා. ඔතන නමක් දෙන්න කැප් එක. මම දාගන්න එක දාගන්න. ඕක රිෂිගේ බග් බොට් එකක්. ඕක ලංකාවේ නෙමෙයි පිටරට පාකිස්තාන් එකක්. හරි, ඊට පස්සේ ඔයාගේ නම්බර් එකටම යන්න. ඒ WhatsApp එකටම. ඔයාගේ WhatsApp එකටම ගියාට පස්සේ ඔන්න ඔතන කැපිටල් P අකුර ගන්න. ඊට පස්සේ ඔන්න ඔය විදිහට එනවා. ඊට පස්සේ කැපිටල් M menu කියලා ගන්න කැපිටල් නෝමල් විදිහටම. ඊට පස්සේ බොට්ගේ මෙනු එක එනවා. අර මං ඔතනින් දෙකක් විතර try කරනවා කොල්ලෝ. හරිද? ඉස්සෙල්ලාම අපි දෙවෙනි යට තියෙන එක try කරමු. Rishi C A L dot Rishi dot Rishi C A L කියලා ගහගෙන තමන්ට මේවා කරන්න ඕන නම්බර් එක ගහගන්න ඕනේ. හරිද? මං මගේ අනිත් නම්බර් එකම ගහ ගන්නවා. හරිද? අනිත් නම්බර් කියන්නේ අනිත් ෆෝන් එකේ Android එක එක. හරිද? ඊට පස්සේ අන්තිමට මම වීඩියෝ එක පෙන්නනවා උඹලා රෑෂ් වෙන විදිහත්. හරිද? ටික වෙලාවක් ඉතින් WhatsApp එකේ ඉන්න පුළුවන්. ඔයා ඉතින් යනවා WhatsApp එකෙන් ඔටෝම කට් වෙනවා. හරිද? මේක වැඩ කරනවා, වැඩ කරනවා කියලා පෙන්නන්න තමයි මං පස්සේ මේකක් පෙන්නන්නේ. ටික ඔය මැසේජ් එක සෙන්ඩ් වුණාට පස්සේ උඹලාට ඔටෝ රිප්ලයි එකක් එනවා ඔන්න ඔය විදියට. හරිද? හරිද? ඊට පස්සේ දැන් එතනම 2 කියලා එකක් තියෙනවා නේ, ඒක ගාගත්ත යන්න යනවා. හරිද? ඒකත් ගාගෙන බලමු අපි. ඊට පස්සේ WhatsApp එකට යමු, මොනවා වෙයිද දන්නේ නෑ ඉතින්. මං පළවෙනි පාරට තමයි try කරේ. හරි, ඉතින් 2 කියලා ගාගෙන ආ ඒ විදියට නම්බර් එක ටයිප් කරගන්නවා මං. 78 35 72 22. ඒ විදියටම නම්බර් එක ටයිප් කරගන්න ඕනේ. හරිද? ඊට පස්සේ 470 කියලා ගහලා ආයෙ සෙන්ඩ් කරනවා මැසේජ් එක. ඊට පස්සේ අඩේ වගේ Wi-Fi මේක ඔෆ් වෙලා. අර මං මොබයිල් ඩේටා වලින් යනවා. හරිද? ඊට පස්සේ ටිකක් ලෝඩ් වෙනවා. ඔන්න ඔය විදියට මැසේජ් එක සෙන්ඩ් වුණාට පස්සේ ඔන්න ඔහොම එනවා බග් වෙලා තියෙන මේ ඩන් බග් ටු නවිදු ඔය මං. හරි බං ඉතින් කිව්ව විදිහට මං පෙන්නන්නම් ඒක ට්‍රේඩ් එක. හරිද බං ඉතින් මගේ නම්බර් එක තමයි ගහගත්තේ. මං නම්බර් එක පෙන්නනවා උඹලට. හරිද වීඩියෝ එක බලපල්ලා. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා තියාගෙන ඉන්න. තව මේ වගේ එක එක ඒවා දෙනවා. හරිද බං? ලංකාවේ දෙන්නේ නෑ. මොකද ලංකාවේ සමහරක් ඒවා, ඒ කියන්නේ ඔක්කොම නෙමෙයි හරිද බං? ලංකාවේ සමහරක් ඒවා වැඩ කරන්නේ නෑ. හරිද බං? ඔන්න බලපන් දැන් මොකක් හරි වැඩක් කරපන් ටික වෙලාවක් බලන්න ඔගේ. WhatsApp එකේ ඉන්න බෑ බං, රෑෂ් වෙලා යනවා ඉතින්. හරිද? පේනවනේ ඉතින් ගැම්මටම රෑෂ් වුණා. හරිද බං? ආ ඉතින් WhatsApp එන්න වෙන්නේ නෑ උඩ. හරිද? සදාටම මගේ නම්බරෙත් ඉවරයි ඉතින් යාළුවේ. හරිද බං? මං උඹලට මේ ප්‍රූෆ් පෙන්වන්න ඕන හින්දා තමයි ඔය මගේ එකට මේවා කරේ. හරිද බං? ඉතින් පේනවනේ ඉතින් ආයෙ වැඩ කරනවා ඉතින් කොල්ලෝ. හරිද? ඉතින් ආයෙ කතා කරන්නේ නෑ ඉතින් වැඩ කරනවා. හරිද බං? ඉතින්.